චලක කොහමද? කාමිදී එන්න. කාමිදී එන්න වාඩි වෙන්න ටක් ගාලා මෙතනින්. මෙතන වාඩි. right. දමිත් ඔයාගේ පර්ස් එක දෙන්න ටක් ගාලා. පර්ස් එක නැද්ද? පර්ස් එක දෙන්න. නෙට් සරගේ පර්ස් එක කමක් නැද්ද? අර පර්ස් එක බැලුවද? මේකේ තියෙනවා දැන් සල්ලි ඒක මොකද සල්ලි තියෙනව නේද? සල්ලි තියෙනවා මේකේ 1000 ගණක් වගේ තියෙනව නේද? ඔව්. ඔව්. 1000 අපි තුමින් 1900ක් විතර තියෙනවා කියලා. හරිද? එතකොට නෙට් සර කියනවා sir I have almost 2000 rupees. ඒ කියන්නේ I have almost 2000 rupees කියන්නේ කාවින්දි මොකද්ද? මංගා රුපියල් 2000 ඒ කියන්නේ 2000ක් නෑ almost කිව්වම දන්නවා. හැබැයි 2000ක් විතර තියෙනවා. තේරෙනවද? ඒක දැන් almost කිව්ව ගමන් අපි දන්නවා අනිත් අහන් ඉන්න දන්නවා මූගාව 2000ක් විතර තියෙනවා. 2000ක් නෑ හැබැයි 2000ට කිට්ටු වෙන්න ගානක් තියෙනවා. හරි. ඔයා මගෙන් වෙලාව අහනවා. මම කියනවා the time is almost 8. කිව්වහම දන්නවා දැන් වෙලාව 8යි නෙමෙයි. හැබැයි 8 වගේ තමයි. 8ට කිට්ටුයි. දැන් දමිත් ඔයාගේ වයස කිව්වම 29යි නේද? නැද්ද? 29යි. හරි අපිට දමිත්ගේ වයස 29යි. හරිද? එතකොට දැන් දමිත්ගේ වයස 29 වුණාම අපිට කියන්න පුළුවන් he is almost 30. he is almost 30. ඒ කියන්නේ එතකොට දන්නවා 30ක් නෑ මූට. හැබැයි දැන් ඉතින් 30 වගේ දැන් ඉතින් 30ක් තමයි කියලා කියන්නේ. මල්ලි ඔයාට ගර්ල්ෆ්‍රෙන්ඩ්ස්ලා කී දෙනෙක් ඉන්නව නෙට් සර්? 3ක් 4ක් විතර. 3ක් 4ක් විතර ඉන්නවා. ඒ කියන්නේ 3ක් 4ක් කියන අපි තුමු මං කියනවා he has almost 5 girlfriends. ඒ කියන්නේ 4ක් කියන්නේ ඉතින් ওই 5ක් වගේ තමයි. හරි. එහෙම නෑ නේද? විලක් කරේ. හරි. කාමින්දි ඔයාට බොයිෆ්‍රෙන්ඩ්ස්ලා කී දෙනෙක් ඉන්නවද? ඒව නැද්ද? ඒව නැද්ද? ඉඳලා හිටියා දැන්. හරි. එතකොට චලක අයිවා පැත්තටලා. චලක ටියුට් එක ගෙන් ටක් ගාලා. ටියුට් එක ගෙන්. හරි ඉවරයි ආ. චලක මට කියන්න. මෙතන ටියුට් කීයක් තියෙනවද? 40 ගණනක් තියෙනවා නේද? ඔන්න දැන් මෙතන ටියුට් 48ක් විතර තියෙනවා. guys. ටියුට් 48ක් විතර තියෙනවා. එතකොට මම කියනවා here there are almost 50 tubes. ඒ කියන්නේ එතකොට දන්නවා almost 50 කොහොමද දන්නවා? මෙතන 50ක් නෑ. 50 වගේ තමයි. දැන් මම කියනවා I am almost 25. ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ 25ක් නෑ. 25 වගේ තමයි. That's it. Alright guys, to see you in the next video. මම ඔයාලට තව කියන examples තියෙනවද කලින්? නේද? Spoken English by Malith Kodagoda. Spoken English by Malith Kodagoda. Sampradayika Ingrisi ඉගැන්වීම් කලාවෙන් ඔබට